ජීවමාන බුදුරජාණන් වහන්සේ දැක්කාසේ අප්‍රමාණ ශ්‍රද්ධාවකින් වන්දනා කරගන්නට අපට අවස්ථාවක් ලැබෙන්නේ ජීවිතේ බොහොම කලාතුරකින්. පානදුර, කළුතර, හොරණ, මතුගම වගේ ප්‍රදේශවල ඉන්න ශ්‍රද්ධා සිත් ඇති පින්වන්ත මිනිස්සුන්ට බොහොම ශ්‍රද්ධාවෙන් මේ මහා පින්කමකට එකතු වෙන්න, බුදුන් වඩිනවා වඳින්න එන්න මහා පින්කම් පෙළහර ධාතු වන්දනාමය පින්කම් සමගින් බොහෝ බුද්ධ පූජා, ඒ වගේම විශේෂ ඊට සමගාමී පින්කම් රැසක් සමගින් සියම් දේශයෙන් වැඩමවන ලද උත්තම ධාතුන් වහන්සේලා වන්දනා කරගන්න ඔබට අවස්ථාවක් දැන් ලැබිලා තියෙනවා. ඒ තමයි ජනවාරි මාසේ 24, 25, 26, 27, 28 යන ඒ දිනයන් පුරාවටම බුලත් සිංහල ඈගල්ඔය පාරමිතා විහාරස්ථානයේදී අපේ පින්වත් වෑවල සිල්රතන ස්වාමින් වහන්සේගේ මඟ පෙන්වීමෙන් ඈගල්ඔය බුලත් සිංහල පාරමිතා විහාරස්ථානයට පැමිණෙන ඔබට ජනවාරි මාසේ 24 වෙනිදා ඉඳලා 28 වෙනිදා වෙනකන් ඔබට පුළුවන් උදෑසන 8:30 සිට ඊටාම පිළිවෙලකට ඒ පවත්වන පින්කම් පිළිබඳව දැනුවත් වෙලා ඒ දින කීපය පුරාවටම ඔබට පහසු දිනයක හෝ දිනයන් කිහිපයකම මේ මහා පින්කමට එකතු වෙන්න. ඒ නිසා ඔබ මේ අවස්ථාව මගහැර ගන්න එපා. බොහොම ශ්‍රද්ධා සිතින් මේ මහා පුණ්‍ය පෙළහරේ කොටස්කරුවෙක් වෙන්න ඈගල්ඔය බුලත් සිංහල පාරමිතා විහාරස්ථානයට ඔබට යන්නට අපි මෙත් සිතින් මතක් කරනවා, ආරාධනා කරනවා. බුදුන් වඩිනවා වඳින්න එන්න ඔබට කරන මේ ආරාධනාව සත්පුරුෂ සිතින් අපි සිද්ධ කරන්නේ. ඔබත් ඒ දිනයන් වල ඒ විහාරස්ථානයට ගිහිල්ලා ශ්‍රද්ධා සිතින් ඒ උතුම් මහා පින්කමට එකතු වෙන්න පුළුවන්. සියලු දෙනාටම තෙරුවන් සරණ වේවා.